ඔයා දැන්ටමත් ස්මාර්ට් වොච් එක යූස් කරනවා ඇති. එහෙමත් නැත්නම් ස්මාර්ට් වොච් එක ගන්න හිතන් ඉන්නවා ඇති. ඔයා ස්මාර්ට් වොච් එක යූස් කරන කෙනෙක් නම් ඔයාට අයිඩියා එකක් ඇති වෙළඳපොලේ අඩුවට ගන්න තියෙන ස්මාර්ට් වොච් වල ක්වොලිටි එක කොහොමද කියලා. සමහර විට අඩු ගණන් වල තියෙන වොච් අරගෙන ටික දවසක් යනකොට ඔයා නොයෙකුත් ප්‍රශ්න වලට මුහුණ දෙන්නත් ඇති. ඉතින් ඒ වගේ අයටයි ස්මාර්ට් වොච් එක ගන්න ඉන්න අයටයි ගොඩක් අඩුවට ලෙඩ නැති ක්වොලිටි වොච් එකක් ගැන තමයි අද මේ වීඩියෝ එක. ඔයාගේ බිස්නස් එකට ලොගෝ එකක් හදාගන්න, බිස්නස් පේජ් එකට බැනර් එකක් හදාගන්න වගේම ඕනම ඇනිමේෂන් සහ ග්‍රැෆික් වැඩක් ලස්සනටම කරගන්න හොඳම තැන Thai Pro Digital Art Center. හැමෝටම සුබ දවසක් කියලා SLM Tech YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. වීඩියෝ කරගෙන මම දිහාන් ප්‍රියදර්ශන. මේ කාලේ ස්මාර්ට් වොච් එකකට ලොකු ගාණක් වියදම් කරන්න පුළුවන් කාලයක් නෙමෙයි තියෙන්නේ. ඉතින් ඒ නිසා මම තීරණය කරා වෙළඳපොලේ අඩුවට මිලදී ගන්න පුළුවන් ලෙඩ අඩු ක්වොලිටි වොච් ගැන වීඩියෝ සීරීස් එකක් අරන් එන්න. ඉතින් ඒකේ පළවෙනි වීඩියෝ එක විදිහට මම අරගෙන ආවේ රුපියල් 3000කට වඩා අඩුවෙන් මිලදී ගන්න පුළුවන් T800 Ultra කියන ස්මාර්ට් වොච් එක ගැන වීඩියෝ එක. මේ ස්මාර්ට් වොච් එක රුපියල් 2990කට MTech Gadget Shop එකෙන් දැන් මිලදී ගන්න හැකියාව තියෙනවා. MTech Gadget Shop එකේ Facebook page එකට ගිහිල්ලා හරි මම මේ පල්ලෙහා දාන WhatsApp නම්බරෙන් හරි මේ වොච් එක ඔයගලන්ට ඕඩර් කරගන්න හැකියාව තියෙනවා. මම පල්ලෙහා description එකේ දාලා තියන්නම් මේ MTech Gadget Shop එකේ contact details. MTech Gadget Shop එකෙන් ඕඩර් කරන ඕනිම gadget එකකට මේගොල්ලෝ check in warranty එකක් දෙන්න නිසා ඔන්ලයින් ඕඩර් කරන කෙනෙක්ට උනත් බය වෙන්නේ නැතුව මේක ඕඩර් කරන්න පුළුවන්. ඒ වගේම යාලා cash on delivery පාසුකම ලබා දීලා තියෙන නිසා ගෙදරට බඩු ටික ආවට පස්සේ payment කරලා බඩු ටික ලබා ගන්න හැකියාව තියෙනවා. පිළියන්දල අවට ඉන්න කෙනෙක්ට නම් ලොකේෂන් එකට ගිහිල්ලා වොච් බලලා මිලදී ගන්නත් හැකියාව තියෙනවා. මේ වීඩියෝ එකෙන් අන්බොක්සින් එක ගැන සහ මගේ ෆස්ට් ඉම්ප්‍රෙෂන් එක ගැන තමයි අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. T900 Ultra කියන වොච් එකේ අන්බොක්සින් එක සහ මගේ ෆස්ට් ඉම්ප්‍රෙෂන් වීඩියෝ එක අරගෙන ඇවිල්ලා ඊළඟ වීඩියෝ එකේ මේ වොච් දෙක ගැනම ෆුල් රිවිව් වීඩියෝ එකක් මම ගේන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ වීඩියෝස් දාපු ගමන් බලන්න මගේ channel එක subscribe කරලා bell icon එක click කරලා notification all දාලා තියාගන්න. එහෙනම් අපි මේ වොච් එක unbox කරගෙන ඇවිල්ලා මේ වොච් එක ගැන කතා කරමු. වොච් එකේ එන box එක තීනි දිග box එකක් තමයි එන්නේ. box එකේ උඩින්ම මේ වොච් එකේ model එක සඳහන් කරලා තියෙනවා. ඒත් එක්කම wireless charging තියෙනවා කියලා සහ අඟල් 1.99ක ඉන්ෆිනිටි ඩිස්ප්ලේ එකක් තියෙනවා කියලා සඳහන් කරලා තියෙනවා. දකුණු අත පැත්තේ උඩින්ම වොච් එක ෆෝන් එකට කනෙක්ට් කරගන්න අවශ්‍ය වෙන ඇප් එක මොකක්ද කියලා සඳහන් කරලා තියෙනවා. බොක්ස් එකේ පැත්තෙන් 49mm කියලා ස්ට්‍රැප් සයිස් එකක් වොච් එකට ඇලුමිනියම් බොඩි එකක් තියෙනවා කියලා සඳහන් කරලා තියෙනවා. බොක්ස් එකේ පෙනුම ඔන්න ඔය වගේ පෙනුමකින් තමයි අපිට බලා ගන්න ලැබෙන්නේ. හරි අපි එහෙනම් දැන් බොක්ස් එක අන්බොක්ස් කරගෙන බලමු. බොක්ස් එක ඕපන් කරගත්තාම උඩින්ම යූසර් මැනුවල් එක ඊළඟට වොච් හෙඩ් එක 49mm ඕෂන් ඩිසයින් එකේ ස්ට්‍රැප් එක සහ වයර්ලස් charger එක අපිට බලා ගන්න පුළුවන්. බොක්ස් එක ඇතුලෙන් අපිට ඔය ටික විතරයි බලා ගන්න ලැබෙන්නේ. මේ වොච් එක black, white, orange සහ yellow කියන කලර්ස් අතරින් බලා ගන්න පුළුවන්. ඊළඟට අපි මේ වොච් එකේ build quality එක ගැන බලමු. මේ වොච් එකේ බොඩි එක හදලා තියෙන්නේ ඇලුමිනියම් වලින්. ඉතින් ඒ කියන්නේ ගොඩක් හොඳ ශක්තිමත් බිල්ඩ් එකක් අපිට බලා ගන්න පුළුවන් මේ වොච් එකේ. වොච් එකේ ස්ට්‍රැප් එක හදලා තියෙන්නේ සිලිකන් රබර් මැටීරියල් එකකින්. ඉතින් ඒ වගේ ස්ට්‍රැප් එකක් තියෙන නිසා අතටත් මේක මාරම කම්ෆර්ටබල්. ගානත් එක්ක බලපුවාම බිල්ඩ් ක්වොලිටි එක ගැන කරන්න කිසිම කම්ප්ලේන්ට් එකක් නැහැ. ගොඩක් දුරට වොච් එක ගන්නකොට බැටරි බැහැලා තියෙන්න පුළුවන්. හදිසියෙවත් බැටරිය නැතුව වොච් එක ඔන් වුණේ නැත්තම් යූස් කරන්න ඉස්සෙල්ලා වොච් එක ෆුල් charge කරලා අරගන්න. වොච් එක charge කරනකොට ඇම්පියර් 2කට වඩා අඩු charger එකකින් වොච් එක charge කරන්න කියලා කම්පැනි එකෙන් කියලා තියෙනවා. ඉතින් එහෙම යූස් කරනවා නම් වොච් එකේ බැටරි එකට ගොඩක් හොඳයි. ඒ වගේම වැඩි කාලයක් බැටරි එක හොඳ තත්ත්වෙන් තියාගන්නත් පුළුවන්. ඒ වගේම බැටරි එක ඕවර් charge යන්නේ නැති වෙන්න බැටරි එක ෆුල් charge වුණාම charger එකෙන් disconnect කරලා තියන්න. නැත්නම් බැටරි එක සවුත් වෙයි ඉක්මනටම. මේ වොච් එක ෆුල් charge වෙන්න පැය එකහමාරක් දෙකත් අතර කාලයක් ගත වෙයි. ඊළඟට අපි මේ වොච් එකේ ඩිස්ප්ලේ එක ගැන කතා කරනවා නම් මේකට අඟල් 1.99ක ඉන්ෆිනිටි ඩිස්ප්ලේ එකක් තමයි ලබා දීලා තියෙන්නේ. බ්‍රෙසල්ස් ගත්තත් ගොඩම පොඩි බ්‍රෙසල්ස් තමයි මේක අපිට බලා ගන්න ලැබෙන්නේ. ඉතින් ඒ නිසා ෆුල් ඩිස්ප්ලේ එකක එක්ස්පීරියන්ස් එකක් අපිට මේ ඩිස්ප්ලේ එකෙන් ලබා ගන්න හැකියාව තියෙනවා. ඩිස්ප්ලේ එකේ කලර්ස් ගත්තත් ගොඩක් හොඳ මට්ටමක කලර්ස් අපිට මේ ඩිස්ප්ලේ එකෙන් බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඇත්තටම මේ ගානත් එක්ක බලපුවාම සෑහෙන්න හොඳ මට්ටමක ඩිස්ප්ලේ එකක් ලබා දීලා තියෙනවා කියලා මට කියන්න පුළුවන්. outdoor visibility එක නම් average මට්ටමකින් තමයි මට මේක එක්ස්පීරියන්ස් කරන්න ලැබුණේ. මේකේ ගානත් එක්ක බලපුවාම ඇත්තටම මට හිතා ගන්න බෑ මෙච්චර අඩු ගානකට මේ වගේ quality watch එක ලබා දෙන්නේ කොහොමද කියලා. ඊළඟට watch එකේ බන් සහ input output arrangement එක ගැන බැලුවොත් watch එකේ දකුණු අත පැත්තේ side එකෙන්
එන්කෝඩර් රොටරි බටන් එක මයික් එක සහ පවර් බටන් එක බලා ගන්න පුළුවන්. වම් අත පැත්තේ ස්පීකර් එක සහ ප්‍රෝග්‍රෑමබල් ෂෝට්කට් කී එක අපිට බලා ගන්න පුළුවන්. මේ ප්‍රෝග්‍රෑමබල් බටන් එක කොහොමද ප්‍රෝග්‍රෑම් කරන්නේ සහ මේ ස්පීකර් එකේ ක්වොලිටි එක කොහොමද කියලා මම ඊළඟ ෆුල් රිවිව් වීඩියෝ එකකින් කතා කරන්නම්. ඉතින් ඒ නිසා channel එක subscribe කරලා තියාගන්න මතක ඇතුව. ඊළඟට කෙටියෙන් මේ watch එක ලබා දීලා තියෙන features ගැන කිව්වොත් Bluetooth call ගන්න answer කරන්න inbuilt game එකක්, calendar එකක්, calculator එකක්, music controller එකක්, camera shutter එකක් සහ සාමාන්‍ය smart watch වලට ලබා දීලා තියෙන අනිත් පහසුකම් ඔක්කොම වගේ මේ watch එකට ලබා දීලා තියෙනවා. මේ ඔක්කොම වැඩ කැලි ගැන full review වීඩියෝ එකේදීම ඔයගොල්ලන්ට පෙන්නන්න. අපිට මේ watch එක phone එකත් එක්ක connect කරගන්න තියෙන්නේ iWatch Pro කියන app එක හරහා. මේ app එකත් එක්ක හරියට watch එක connect කරගන්නේ කොහොමද සහ app එක හරහා අපිට තව මොනවද කරගන්න පුළුවන් කියන එක ගැන කතා කරන්න මම තව වීඩියෝ එකක් අරගෙන එන්නම්. ඒ වගේම මේ watch එක ගැන ඔයගොල්ලන්ට තව මොනවද දැනගන්න ඕනේ කියන එක පල්ලෙහෙන් comment කරන්න. එතකොට මම ඊළඟ වීඩියෝ එකේදී ඒ ගැන කතා කරන්න. ආයෙත් මම මතක් කරන්න මේ watch එක කොහෙන්ද මිලදී ගන්න තියෙන්නේ කීයක් වෙනවද කියලා. රුපියල් 2990ක් වගේ ගොඩක් අඩු මුදලකට මේ watch එක ඔයගොල්ලන්ට MTech gadget shop එකේ මිලදී ගන්න හැකියාව තියෙනවා. මම මේ පල්ලෙහා දාන WhatsApp number එකකින් හරි MTech gadget shop Facebook page එකකින් හරි ඔයගොල්ලන්ට මේ watch එක order කරන්න හැකියාව තියෙනවා. යන්න ඉස්සෙල්ලා ආයෙත් මතක් කරනවා මගේ channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගත්තොත් මගේ අලුත් videos දාපු ගමන් ඔයාලන්ට බලන්න පුළුවන්. ඒ වගේම SL MTech Facebook page එකටත් like එකක් දාන්න අමතක කරන්න එපා. එහෙනම් ගිහිල්ලා එන්නම්. හැමෝටම සුබ දවසක්.